තියෙන SIM වැඩ කරන්නේ එකක්වත් මොකද බෝඩර් එක ක්‍රොස් කරපු ගමන්ම රුමේනියන් SIM එක කැන්සල් වෙනවා. ඒජන්සි ගොඩක් තියෙනවා. ඒ කියන්නේ එක එක රටවලට යන ඒවා. ඊට පස්සේ දැන් තමයි බස් එකෙන් බැස්සේ. ඉතින් බස් එකෙන් බැහැලා ඉතින් ඔන්න බස් එකේ ඉන්නේ. බස් එකේ තමයි ඉන්නේ. ඉතින් බස් එක නැග්ගේ දැන්. ඉතින් 11:33ට තමයි බස් එක තියෙන්නේ. යන්න. ඉතින් අද නම් වැඩි ලොකු සෙනගක් නැහැ බස් එකේ. මොකද මේ අද ඉරිදා හවස නිසා. නැත්තම් සාමාන්‍ය බස් එක පුල් වෙන්න කට්ටිය ඉන්නවා. ඉතින් බස් එක ඇත්තටම හොඳයි. ලොකු ටුවරිසම් බස් එකක්. ඉතින් මෙතන ඔයාලට පේනවද දන්නේ මෙන්න මෙතන ප්ලග් පොයින්ට් තියෙනවා. එතකොට මෙතන මේ සෑම ටුවරිස්ට් බස් එකකම තියෙන මේක තියෙනවා. ඒ වගේම තමයි ප්ලග් පොයින්ට් එකක් තියෙන තමයි වැදගත්ම දේ. එතකොට ඕන ලැප් එකක් වුණත් ගහගෙන අනිවාර්යෙන් ආතල් එකේ යන්න පුළුවන්. ඉතින් හැම සීට් එකකටම වගේ ප්ලග් පොයින්ට් එකක් තියෙනවා. ඉතින් ට්‍රැවල් කරන්න මේ සිස්ටම් එකත් හොඳයි. මම අද තමයි මේ විදිහට ට්‍රැවල් එක කරන්නේ. කියන්නේ බුකින් එකක් ඒජන්සි එකකින් බස් එකක් බුක් කරගෙන ඉතින් දැන් ඉන්නේ සොෆියා යන බස් එකෙන් ගල ඉන්නේ. ඉතින් පේන ඉතින් සෙනග වැඩි නෑ. ඉතින් ආතල්ලේ යන්න පුළුවන්. ඉතින් බලමු හෙට උදේ 6 වෙනවා. මම බුල්ගේරියා වල සොෆියා කියන ඒ කියන්නේ සිටි එකේ මේන් සිටි එකේ අගනුවරට තමයි යන්නේ. ඉතින් බලමු සොෆියා කියන නගරයට ගිහිල්ලා කොහොමද කියලා බුල්ගේරියාව. හෙට උදේ හම්බෙමු. ඒ වගේම තමයි වීඩියෝ එකත් එක්ක දිගටම ඉන්න. ඉතින් ඔන්න මේ දැන් තමයි බස් එකෙන් බැස්සේ. ඉතින් බස් එකෙන් බැහැලා මේක තමයි එළිය. තාම එළිය වැටිගෙන ඉන්නේ. ඉතින් මේ බස් එකෙන් බැස්සට පස්සේ මම මේ ඉස්සල්ලාම හිතුවේ මේ ඊළඟට යන්න බස් එකක් කොහොමද හොයාගන්නේ කියලා. ඉතින් මෙතන බස් ඒජන්සි ගොඩක් තියෙනවා. ඒ කියන්නේ එක එක රටවලට යන ඒවා. ඊට පස්සේ තව එක එක මෙහි තියෙන නගර වලට යන ඒවා වෙන වෙනම තියෙනවා මේ බස්. ඉතින් මෙතන තමයි බස් ස්ටේෂන් එක තියෙන්නේ. ඉතින් බස් ස්ටේෂන් එකට පොඩ්ඩක් එහා පැත්තෙන් තමයි ට්‍රේන් ස්ටේෂන් එක තියෙන්නේ මේ බුල්ගාරියා වල. ඒ බුල්ගාරියා වල සොෆියා. දැන් මං ඉන්නේ හරියටම සොෆියා කියන සිටි එකේ. ඉතින් ඔයාලා සොෆියා කියන සිටි එකට ආවහම එතනින් බස් ස්ටේෂන් එකෙන් එහා පැත්තේ තමයි ට්‍රේන් ස්ටේෂන් එක තියෙන්නේ. ඉතින් මම ඉස්සෙල්ලා ආව ගමන්ම ට්‍රේන් ස්ටේෂන් එකට ගියා. ට්‍රේන් එකක් තියනවාද කියලා චෙක් කරගන්න. ඉතින් ට්‍රේන් එක සාමාන්‍යයෙන් බුල්ගේරියාවේ ඉඳන් රුමේනියාවට ට්‍රේන් එකක් තියෙන්නේ උදේ 7:55ට විතරයි. අනිත් එක තියෙන්නේ රෑ 12යි ගානකට තමයි තියෙන්නේ නයිට් මේල් එක. ඉතින් සාමාන්‍යයෙන් එන එක්කෙනෙක්ට එක දවසක් මෙහි ඉඳලා යනවා නම් එක දවසක් මෙහි ඉඳලා අනිත් දවසේ උදේ 7:55 ට්‍රේන් එකේ යන්න පුළුවන් සාමාන්‍යයෙන් එන එක්කෙනෙක්ට. නැත්තම් ඔයාලා මේ රෑ යන්න ඉන්නවා නම් රෑ ට්‍රේන් එකක් තියෙනවා යන්න. ඒ වගේම තමයි බස් සමහර වෙලාවට බස් තියෙනවා, සමහර වෙලාවට බස් නැහැ. ඉතින් ඒකින්ද ඔයාලා මේ ආයේ යන්නේ කොහොමද කියලා ආපු ගමන්ම ප්ලෑන් එකක් තියාගන්න ඕන ඔළුවේ. මේ සාමාන්‍ය බුල්ගේරියාවට එනවා නම් ඉතින් මම නම් දැන් අද රෑ ට්‍රේන් එකේ හරි හවස 4ට බස් එකක් තියෙනවා. ඒ බස් එකේ හරි තමයි යන්න සාමාන්‍ය අයිඩියා එකක් තියෙන්නේ. ඉතින් සාමාන්‍යයෙන් ඔයාලා මෙහෙට එනවා නම්
රුමේනියාවේ ඉන්න කෙනෙක් එනවා නම් අනිවාර්යයෙන්ම එක්ස්චේන්ජ් කරගන්න ඕන මනි බුල්ගේරියන් සල්ලි වලට. ඒ වගේම තමයි ඉතින් මෙහෙට එනවා නම් සිම් එකක් ගන්න ඕන අනිවාර්යයෙන්ම. මොකද මේ මෙහි රුමේනියන් වල තියෙන සිම් වැඩ කරන්නේ එකක්වත්. මොකද බෝඩර් එක ක්‍රොස් කරපු ගමන්ම රුමේනියන් සිම් එක කැන්සල් වෙනවා. එතකොට මේ බුල්ගේරියාවේ තියෙන සිම් එක තමයි මේ වෙන්නේ. ඉතින් දැන් ඉන්නේ මම බුල්ගේරියාවේ. ඉතින් දැන් මං ගාව තාම සිම් එකක් නැහැ. මං ගන්න තාම අයිඩියා එකකුත් නැහැ. මොකද මේ හොයාගෙන යන්න තමයි තියෙන්නේ. මේ සිම් එකක් නැත්තම් ගොඩක් අමාරුයි. ඒත් අර මේ එහෙට මෙහෙට සාමාන්‍ය ගේමක් ගහන්න පුළුවන් එක්කෙනෙක්ට අවුලක් නැහැ. එනවනම් ප්ලෑන් එකක් ඇතුව එනවනම් ඒ කියන්නේ සාමාන්‍ය දවස් 2ක දවසක 3ක වගේ මේ ට්‍රැවල් එකක් දාන්න එනවනම් බුල්ගේරියාවට අනිවාර්යෙන්ම ඔයාලා සිම් කාඩ් එකක් ගන්න වෙනවා. ඉතින් දැන් මම හදන්නේ පොඩ්ඩ ඉස්සෙල්ලා ඔළුවට දාගන්න ඕන කොහෙද යන්න තියෙන්නේ කියලා. ඉතින් ඉස්සෙල්ලාම බලන්න ඕන කොහෙද යන්නේ කියලා. ඉතින් මාරම ලස්සනයි. එතකොට මෙට්‍රෝ බස් එතකොට ට්‍රේන් හැමදේම මේ බුල්ගේරියා සිටි එකේ තියෙනවා. ඒ හින්දා කිසිම අමාරුවක් නැහැ මේ කොහෙවත් එහෙට මෙහෙට යන්න. ඉතින් බේන ඇති මාර ලස්සනයි. උදේම රුමේනියාවට වඩා ට්‍රාන්ස්පෝර්ට් පැත්ත ගොඩක් හොඳයි මේ බුල්ගේරියාවේ. ඉතින් ඒ හින්දා ලේසි මේ එහා මෙහා යනවනම්. ඉතින් බලමු ඉස්සරහට ගිහිල්ලා මොකද වෙන්නේ කියලා. මගේ ප්ලෑන් එක තියෙන්නේ මෝල් එකේ පොඩ්ඩක් ඇවිදින්න ඕන උදෙන්ම. ඒ වගේම තමයි තව ලස්සන තැන් ටිකක් මම සිලෙක්ට් කරගෙන තියෙනවා. ඉතින් එතෙන්ට ඇවිදින්න ඕන. ඉස්සෙල්ලාම බලන්න ඕන මේ පොඩ්ඩක් මැප් එක අරගෙන මේ මැප් එකෙන් කොහොමද ට්‍රාන්ස්පෝර්ට් අපි සෙට් කරගන්නේ කියලා. ඉතින් බලමු ඉස්සරහට ගිහිල්ලා මොකද වෙන්නේ කියලා. ඉතින් ඒ අතරේ බලන්න කොහොමද බුල්ගේරියාවේ ලස්සන කියලා.